යම් රටක් පෙර දැනුන්දීමකින් තොරව නැත්නම් වීසා ලබා ගැනීමකින් තොරව වෙන රටක ජනතාව තම රට තුළට ඇතුල් කරගන්නේ එම රටවල් සමග ඇති රාජ්‍යතාන්ත්‍රික මට්ටමේ පවතින මිත්‍රත්වය නිසායි. කෙසේ වෙතත් මේ රටවල් වලට අදාළ ෆ්‍රී වීසා එක ඔබට ලැබෙන්නේ ඔබ එම රටට ගොඩ බැස්සට පසුවයි. මේ වීසා එක අපි හඳුන්වන්නේ ඔන්ටරයිවල් වීසා නමින්. ඔබ දැනන් හිටියද දකුණු ආසියාවේ වටිනාම ගුවන් බලපත්‍ර හිමිවන්නේ මාලදීවෙන්ටයි. එමගින් රටවල් 80කට වීසා නොමැතිව ගමන් කරන්න පුළුවන්. දෙවැනි ස්ථානයේ හිමිවන්නේ ඉන්දියාවටයි. ඒ වගේම දකුණු ආසියාවේ වටිනාම ගුවන් බලපත්‍ර අතර තුන්වැනි ස්ථානයට හිමිකම් කියන්නේ ශ්‍රී ලංකාවයි. ශ්‍රී ලංකා ගුවන් බලපත්‍රය යොදාගෙනද රටවල් 41කට වීසා නැතුව යන්න පුළුවන්. මේ රටවල් 41 ඇතුළෙන් සංචාරය කරන හොඳම රටවල් තුන තමයි අද අපි කියන්නේ. මේ රටවල් 41කින් සංචාරය කරන හොඳම රටවල් තුන තමයි මේ. අංක 1 සිංගප්පූරුව. ලෝකයේ වේගෙන්ම සංවර්ධනය වුණ රටක් වගේම ධනවත්ම රටක් වන සිංගප්පූරුව සංචාරකයන්ට සංචාරය කිරීමට හොඳම ස්ථානයක් බව අප දන්නවා. ඔබට අවශ්‍ය ලෙස විනෝද වීමට, සංචාරය කිරීමට, සාප්පු සවාරිය යාමට කදිම ස්ථානයක්. ඒ වගේම ආසියාවේ තිබෙන හොඳම රාත්‍රී සමාජ ශාලාවල අත්දැකීම ගන්නත් පුළුවන්. ලෝක ප්‍රසිද්ධ යුනිවර්සල් ස්ටුඩියෝ එක මර්ලියන් ප්‍රතිමාව බෞද්ධ සිද්ධස්ථානද මෙහිදී දැක ගන්න පුළුවන්. හැබැයි මේ සියලු දේ කිරීමට දින 30ක කාලයක් තමයි ඔන්ටරයිවල් වීසා එකෙන් ඔවුන් ලබා දෙන්නේ. අංක 2 මාලදිවයින. වීසා ගන්න ඒජන්සි වල වගේම තානාධිපති කාර්යාලවල රස්තියාදු වෙන්නේ නැතුව යන්න පුළුවන් ලස්සනම දූපත් රාජ්‍යයක් තමයි මාලදිවය කියන්නේ. ඉතාම සුන්දර සාගරයකින් යුත් මේ රාජ්‍ය සතුව දූපත් 1000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඒ දූපත් වල තිබෙන විවිධාකාරයේ සංචාරක හෝටල් වල නිෂ්කලංක බව නිසා අලුත බැඳපු ජෝඩු රොමෑන්ටික්ව ගත කරන්න කියාපු තැන. ඇත්තටම සුන්දර හෝටල් රාශියකින් සමන්විත මේ දූපත්වල One and Only හෝටලේ සොලෙවා ජානි හෝටලේ මාලදිවයිනේ හොඳම හෝටල් වෙනවා. මෙහිදී ඔබට මතු සමය ගත කිරීමට පමණක් නොව අත්දැකීම් රාශියක්ද පැකේජ් තුලින් ලබා ගන්න පුළුවන්. සබ්මැරීන් එක නාග මුහුදෙත් යන්න පුළුවන්. ඒ වගේම මුහුද මැද බාබකියු පාටි දාන්න පුළුවන්. ඒ වගේම මුහුද යට තියෙන හෝටල් වල මසුන් නරඹන ගමන් කෑම කන්නත් පුළුවන්. අංක 3 ඉන්දුනීසියාව. ලෝකේ විශාලතම ජනගහනයක් වෙසෙන්නේ ඉන්දුනීසියාවේ. ඒ වගේම විශාලතම දූපත් රාජ්‍යයක් තමයි ඉන්දුනීසියාව. වීසා නොමැතිව ගමන් කරන්නත් පුළුවන් ලස්සනම රට. ඒ වගේම ලෝකේ ප්‍රසිද්ධම සංචාරක ස්ථානයක් වන බාලි දූපතද මේ රටේ පිහිටනවා. බාලි ලෝකේ පුරා පෙන්වතුන් අතර ජනප්‍රිය දූපතක් වගේම ප්‍රකට රාත්‍රී සමාජ ශාලා වගේම මුහුදු වෙරළේ රැක් ගත කිරීමට හැකියාව තියෙනවා. මේ සේරම කිරීමට ඔබට හිමිවන්නේ දින 30ක කාලයක් පමණ. එහෙනම් අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න වාට්ටු අපිත් එක්ක එකතු වෙලා ආමින්.